සියලු දෙනාම සුපුරුදු පරිදි Fxhiru YouTube නාලිකාවට සාදරයෙන් පිළිගන්නවා. අපි මීට දවස් දෙකකට විතර කලින් මම හිතන්නේ wave analysis සම්බන්ධව වීඩියෝ එකක් කරා. එතකොට මේ wave analysis සම්බන්ධව වීඩියෝ එක කරනකොට අපි අප්ඩේට් එකක් දැම්මා. මම මේකේ දෙවෙනි අප්ඩේට් එකක් වෙනම යොමු කරනවා කියන දේ. එතකොට මේ වෙනකොට මම real market example මේ වීඩියෝ එකට අදාළව part 2 විදිහට මේ වීඩියෝ එක කරනවා අරට ප්‍රයෝජනවත් වෙන ආකාරයට කෙසේ වෙතත් මම පොඩක් අර තිබ්බ ස්ට්‍රක්චර් එකම පැහැදිලි කරලා ඉන්න චුට්ටක් කොහොමද අපි කලින් තිබ්බ මාකට් එකේ ඒක ගත්ත කියලා. අපි කිව්වා simple impulsive සහ corrective waves කියලා. එතකොට මේ up trend එක එතකොට downward trend එක මේ විදිහට තමයි අපිට මාකට් එකේ waves වශයෙන් මාකට් එක යනවා කියන දේ. එතකොට මෙතනදී අර higher lows lower lows lower highs higher highs ගැන කතා කරන්නේ නැහැ. මෙතනදී අපි මේ correction wise කොහොමද මේ මාකට් එක යන්නේ කියන දේ විතරයි මෙතනදී අපි සලකා බලන්නේ. එතකොට අපි කිව්වා upward trend එක මේ swing low to swing high යන මාකට් අපි කියනවා impulsive wave එකක්. ඒ swing high ඉඳලා swing low එකට මාකට් එක යන්නේ අපි කියනවා corrective wave එකක් කියලා. එතකොට මෙන්න මේ upward trend එක මෙන්න මේ wave එක impulsive wave එකකුත් මේ wave එක corrective wave එකකුත් මේක ආයි impulsive corrective zigzag විදිහට. එතකොට downward market එකේ lower swing high එකේ ඉඳලා swing low එකට හැදෙන එක තමයි impulsive wave එක වෙන්නේ. මේකේ අනිත් පැත්ත. එතකොට corrective wave එක වෙන්නේ swing low to swing high හැදෙන එක. එතකොට ඔයාලට වෙන්නේ මේක impulsive corrective impulsive corrective impulsive. ඒ වගේම තමයි ඊටමත් පැහැදිලි දෙයක් මම පැහැදිලි කරා. දැන් සාමාන්‍යයෙන් upward market එක මේ corrective waves එකදී යටින් මේ 200 moving average එක මේ විදිහට තියෙනවා. හරිද? එතකොට downward market එක උඩ පැත්තෙන් තමයි 200 SM එක සාමාන්‍යයෙන් තියෙන්නේ. තේරෙනවද? ඕකේ. ඒත් ඔයාලා තේරුම් ගන්න මම මේ වයින් කරන්න. මේ තමයි මාකට් එක අපි තියෙන්නේ කරේ. එතකොට දැන් ඔයාලට තේරුම් ගන්න ඕන දෙයක් තමයි මාකට් එකේ දැන් මෙතනදී මම ට්‍රීන් ඒරියා එකකින් ලකුණු කරලා තියෙන්නේ මේ impulsive waves. අනිත් එකෙන් මම ලකුණු කරලා තියෙන්නේ corrective waves. හරි? right okay. එතකොට දැන් ඔයාලා තේරුම් ගන්න ඕන දේ තමයි මෙතනදී මේ මාකට් එකේ ඔයාලට පේන ඇති දැන් මම මේක හයිඩ් කරගන්න මේ ඉඳලා මේ දැන් යන මාකට් එක අපි නෝ impulsive wave එක. මෙන්න මේ wave එක corrective wave එක. ඊට පස්සේ මේක impulsive wave එක. මේක corrective wave එක. ඊට පස්සේ impulsive wave එකක් and corrective wave එකක්. ඊට පස්සේ ආය මේකේ අර downward market එකකදී corrective wave එක මේ විදිහට impulsive wave එක මේ විදිහට corrective wave එක මේ විදිහට ගිහින් තියෙනවා. අර basic market structure එකම තමයි දැන් මේ ඉන්නේ daily time period එක තුල. හරිද? දැන් සාමාන්‍ය අපි මේ වගේ analysis එකක් කරද්දී අර 4 hours වගේ වට යන්නේ නැහැ. ඒ කියන්නේ අපි තියෙන ලොකු time period 4 hours over daily. හරිද? සාමාන්‍යයෙන් ලොකු time period එකට යන්නේ. ඊට පස්සේ ඒක ඇතුලේ අපි wave එක හඳුනාගෙන තමයි ඒ කියන්නේ දැන් මේකෙන් අපි detect කරගන්නවා අපි ඉන්නේ මේ condition එක යටතේ. මේ කන්ඩිෂන් එකේ ඉඳලා තමයි ඊළඟට ඔයාලා මාකට් එකේ ට්‍රෙන්ඩ් එක තෝරගෙන ඒක ඇතුලේ තමයි ඔයාලා සෙල්ලම් කරන්න. නැතුව ඔයාලට ඇනලයිස් කරන්න. ගොඩක් අයට ලොන් ටර්ම් කියන්නේ ලොකු chart එක ඇනලයිස් කරන්න අවබෝධයක් නැහැ. මේතනදී මම ඔයාලගේ ඔළුවට දාන්නේ මේ short term long term chart එක ඇනලයිස් කරලා කොහොමද short term ඔයාලා decide කරන්නේ මාකට් එක වැටෙනවද නැද්ද කියන දේ. හරිද? එතකොට මම මෙතනදී වෙනම මේ මාක් කරලා තිනවා දැන් මේ green එකෙන් මාක් කරලා තියෙන්නේ impulsive. හරිද? ඊට පස්සේ මේක මේ පැත්තට එද්දි වෙනස් වෙනවා. ඊට පස්සේ මේ red day වගේ මෙතනට එනකම් මම ලකුණු කරලා තියෙන්නේ corrective waves.
පොඩ ඔයාලට පේනවාද corrective එකේදී ඔයාලට short term pull back එකක් තමයි තියෙන්නේ upper trend එක. හැබැයි long term ගත්තොත් එහෙම මේ green areas වල තමයි ආඩ පේනවාද ඊටාව ලොකුවට spike නිර්මාණය කරලා තියෙන්නේ. හැබැයි downward trend එකකට පත් වෙද්දි මේ පැත්තට එද්දි down මේ මෙතනින් එහාට මාකට් එක downward යනවා. මේ green marks තමයි corrective waves යන්නේ. red එක වගේ තමයි impulsive waves යන්නේ. දැන් එතකොට ආඩ පේනවාද up trend එකේ සහ down trend එකේ කොහොමද trend එක change වෙලා මෙතනදී තියෙන්නේ කියන දේ. හරි ඔය විදිහට තමයි ඔයාලා තේරුම් ගන්න ඕනේ. එතකොට ඔයාලා මේකෙදි බලන්න ඕන ඔයාලා ඇනලයිස් කරනකොට හැම වෙලාවම දැන් 4 hours වගේ ගිහින් හරිද 4 hours වගේ ගිහින් දැන් ඔයාලා හිතන්න දැන් ඔයාලා ඉන්නේ මේ කන්ඩිෂන් එකේ ඉඳලා දැන් අපි හිතමුකෝ මේ කන්ඩිෂන් එකේ දැන් මේක අපි ෂෝට් ටර්ම් නේ අරන් තියෙන්නේ sorry 4 hours time period එකේ daily time period ඔයාලා දැනගන්න ඕන මේ වගේ trade එකකදී දැන් අපි SMA දාලා බලමු මම අයින් කරගන්න බලන්න මේ අප්වර්ඩ් එකේදී මේ මම කිව්වා ඔයාලට මම මෙතනදී පැහැදිලි කරා. මේ තියෙන්නේ මේ වගේ ට්‍රෙන්ඩ් එකේදී SMA එක තියෙන්නේ 200 SMA ට උඩින් මාකට් එක මේ විදිහට තියෙනවා. එතකොට ඔයාලට තේරුම් ගන්න බලන්න green area එකේ හැම වෙලාවෙම වෙන්නේ impulsive එකක්. එතකොට red area එකේ corrective එකක්. එතකොට දැන් මේ වගේ එකක් තියෙද්දි ඔයාලා දැනගන්න ඕන මේ green area නැත්තම් impulsive wave එකට පයින් එක ලේසි. corrective wave එකට යන්න බෑ මොකද corrective එකේදී හැම වෙලාවෙම short term pull back එකක්. පුල් බැක් වෙනවා විතරයි මාකට් එක. එතනින් එහාට මාකට් එක ඇත්තම කිව්වොත් එහෙම එතනින් එහාට මාකට් එක ආය වැඩිලා ආය අප් වෙන්න ගන්නවා. දැන් මාකට් එක ඩවුන්වර්ඩ් ට්‍රෙන්ඩ් එකකට යද්දි අර වෙනදී මේ 200 moving average එක break කරලා red area තමයි impulsive වෙන්නේ. ඊට පස්සේ green එකේ short term pull backs එනවා. දැන් මේ වගේ එහෙම trade කාණ ගත්තොත් මෙතේ loan කරපුවා ගොඩක් අයලා අල්ලන් ඉන්නවා මේ යන්නේ නැහැ මාකට් එක එතනින් එහාට දිගින් දිගට වැටෙන්න ගන්නවා. දැන් මේ තියෙන condition එක තමයි overall මාකට් එක ඔයාලට බලා ගන්න පුළුවන් දිගින් දිගට මාකට් එක වැටෙනවා කියලා. හරි අරකෙම ප්‍රැක්ටිකල් එක තමයි මේ කරේ. මොකද එදා මට වීඩියෝ කන්ටිනියු කරන්න වෙලාවක් තිබ්බේ නැහැ. දැන් මෙතනදී පේනවා ඔයාලට කොහොමද මාකට් එක මම මේ ඇනලිසිස් එක අරගෙන තියෙන්නේ. ඇනලිසිස් එක කියන්නේ මේ කොහොමද අයිඩියා එක ගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලා මොකද්ද මේ කරන්නේ. ෂෝට් ටර්ම් මිනිත්තු 15 හරි පැය හරි ඔයාලා ඇනලයිස් කරද්දී ඔයාලා දන්නවා මං ඉන්න මේකේ මේ corrective බර්ස් එක හෝ impulsive මාකට් එක downward or upward. එතකොට ඔයා වැඩි බර තැබීම කරනවා මේ ට්‍රෙඩ් එකේ අර long term එකට. මාකට් එක යන පැත්තට ඔයාලගේ අයිඩියා එක ගන්නවා. මේකත් මේ AION USD එකේ තාමත් පැහැදිලිව මෙතනදී මම පෙන්වලා දීලා තියෙනවා ඔයාලට පේනවා ඇති මාකට් එකේ තාමත් පැහැදිලි මේ තියෙන්නේ impulsive corrective impulsive corrective impulsive corrective impulsive ඊට පස්සේ corrective හරිද දැන් මේ corrective ඇත්තට මේකෙදි impulsive එක කියන මෙතනින් පස්සේ තමයි downward trend එක පටන් ගන්න. හරිද? එතකොට දැන් මේ වගේ ඉද්දි ඔයාලා තේරුම් ගන්නවා මම දැන් ඉන්නේ මේ කන්ඩිෂන්. දැන් මෙතනත් ඔයාලට ඕන SMA එක දාලා බලන්න පුළුවන්. ඇත්තටම මේ කියන දේ සිද්ධ වෙලා තියෙනවද කියලා. මේ වෙනවාද 200 SMA එකට උඩින් මාකට් එක මෙතනින් එහාට බ්‍රේක් කරාට පස්සේ මාකට් එක ට්‍රෙන්ඩ් චේන්ජ් වෙනවා. එහෙනම් ඩවුන්වර්ඩ් ට්‍රෙන්ඩ් එක යන්නේ. එතකොට දැන් ඔයාලා එකටම දැන් තියෙන වේව් එක. දැන් ඉම්පල්සිව්ද corrective කියන දේ හඳුනාගත්තා. ඊට පස්සේ ඔයාලා දැන් මේ ඉන්නේ daily time period එක 4 hours වලට ගිහිල්ලා ඔයාලා තීරණය කරනවා 4 hours time period එකේ මේ වගේ condition එකක්. දැන් මෙතනින් බෑඩ් downward පටන් ගත්තා. මෙතනින් එහාට upper trend එකේ තියෙන්නේ. මේ වගේ දෙයක් වුණාට පස්සේ ඔයාලා දන්නවා දැන් trend එකේ change වෙන්න හරි මොන හරි දෙයක් තියෙන්නේ. හරි. එතකොට ඔයාලා තීරණය ගන්නකොට ඔයාලා මොකද්ද ගන්න තීරණය කියනද? තාමත් පැහැදිලි. මොකද අර long term chart එකක ඔළුවට දාගන්න බැයි නම් ඔයාලා ගොඩක් වෙලාවට short term ගිහිල්ලා loss වෙන්න ගන්නවා. මේ view එක ඔළුවේ තියෙනවා නම් ඔයාලා අතනදී loss වෙන්නේ නැහැ. ඒ වගේම තමයි මම කිව්වා අර intermediate charts වල market එක තියෙනවා දැන්. මේක ඒ වගේ එකක්. සමහර correctives අර corrective wave එක දැන් මේ තියෙන corrective wave එක මේ link USD සම්බන්ධව කතා මේ link USD මේ link USD pair එක මේකේ ඔයාලට පේනවා ඇති මේ තියෙන්නේ මේ downward trend එක. හරිද? මෙතන තියෙන downward trend එක. එතකොට මේක impulsive එකක්. එතකොට corrective wave එක තමයි මේ තියෙන්නේ. corrective එක ඇතුලේ හරිද? ඔයාලට වෙන තව sub waves ගියේ තියෙනවා. මේ තියෙන්නේ. ඒක යන්නේ මේ structure එකක් විදිහට. හරිද? මේ තියෙන්නේ. මම මේක අයින් කරගන්න yellow එක අයින් කරගත්තා ඔයාලට වෙන මේ ඊටමත් පැහැදිලිව මේක ඇතුලේ ගිහින් තියෙන්නේ. මොකද්ද? ඒක ඇතුලේ තව sub waves යනවා. මේ ඒක ඇතුලේ corrective waves යන එකක්. දැන් එතකොට ඔයාලා දන්නවා මේ වගේ එකකදී මේ වගේ patterns නිර්මාණය වෙන්න පුළුවන් මාකට් මේවා ගැන වෙනම කතා කරන්න. impulsive waves සම්බන්ධ කරලා දැන් එතකොට ඔයාලා දන්නවා short term මෙතනත් අර මේ දේම තමයි සිද්ධ වෙලා තියෙන්නේ.
පැහැදිලිවම පේනවා මේ එකම විදිහට තමයි බොහෝ වෙලාවට යන්නේ මාකට් එක. මෙතන නම් අර bearish edge එකක් ගිහින් තියෙන්නේ. sorry මේ bearish megaphone කියලා කියන්නේ මේකට. මෙතනත් අර දෙයම තමයි මේක ඇතුළෙත් ඔය විදිහට ගිහින් තියෙන මාකට් එක යද්දි. මේවා දිගින් දිගටම අර එක විදිය තමයි රිපීට් වෙලා තියෙන මාකට් එකේ. නැති. හරිද? මේ අර intermediate corrective waves intermediate corrective waves ඒක ඇතුලේ අර wave wise යනවා මාකට් එක. දැන් මේ තියෙන impulsive එක හරිද? තියෙන impulsive wave එක. ඊට corrective wave තමයි මෙතනින් එහාට ගිහින් තියෙන්නේ. තේරෙනවද කියන්නේ? එනවා ඒක ඊටමත් වැදගත් වෙයි කියලා ඔයාලා ඇනලයිස් කරනකොට ඔයාලා හරියට තේරුම් ගන්න ඕන ඔයාලා ඉන්න ස්ටේජ් එක මොකක්ද කියලා මාකට්. ඒක තමයි මෙතන මම try කරේ ඔයාලා ගොළුවට දාන්න. හරිද? පොඩි වැඩ යන්නේ හොඳයි ලොකුවට යන part 2 විදිය තමයි මේක කරන්නේ. ඊළඟ description එකේ තියෙනවා. තාමත් පැහැදිලි ආකාරයට මම මෙතනදී ඔයාලට කියලා දීලා තියෙනවා මේ impulsive එක සහ කොහොමද corrective stages වල ඔයාලා කොහොමද තීරණයක් ගන්න මාකට් එක ට්‍රේඩ් කරනකොට කියන දේ. ඉතින් ওই විදිහට same සාමාන්‍ය repeat වෙන දෙයක් මේක. එහෙනම් මම මේ විදිහට මම හිතනවා මේක ඔයාලට තේරුම් ගන්න පහසු වෙන්නේ නැති කියලා මාකට් එකේ මේ කියන condition එක. ඒතකොට අපි intermediate waves ගැන කතා කරා මේ තියෙන intermediate waves. එතකොට මේ තියෙන impulsive. impulsive එක direct වැටෙනවා සාමාන්‍ය correction එකේදී intermediate waves හැදෙනවා. හරි. එතකොට මේ විදිහට මේ අප්ඩේට් නවත්තන part 2 වීඩියෝ එක විදිහට මම හිතනවා මේකෙන් ඔයාලට අප්ඩේට් එක ලොකු දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. අලුත් වීඩියෝ එකකින් නැවත හම්බෙමු. හැමෝටම සුබ දවසක්.